අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්න බලමු දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොන වගේද කියලා. අද දිනය 2023 ජූලි 4 වෙනිදා අඟහරුවාදා දවස. අද US markets closed. ඊයේත් වර්වයි US markets open කරලා තිබ්බේ. අද ඇමරිකාවේ Independence Day එක. මේ දිනය markets US markets නිවාඩු දිනයක් වගේම ඒ නිසා වෙන්න global stock markets වල වුණත් යම් slow down වීමක් සිද්ධ වෙන දවසක් වගේම මේක ක්‍රිප්ටෝ වලට හොඳ දිනයක් විය හැකි. සියලු අවධානය ක්‍රිප්ටෝ පැත්තට යොමු වීමේ chance එකක් තියෙනවා. ඉතින් ඒකම පුංචි මතක් කිරීමක් කරන්න ඕන සියලු කාරණා වලට කලින් අද ජූලි 4 ජූලි 5-6 වෙනකන් සාමාන්‍ය පරිදි නෑ ජූලි 5 නෙවෙයි ජූලි 6 පස්සේ ජූලි 6 නෙවෙයි ජූලි 5 හෙට වෙනකන් සාමාන්‍ය පරිදි ඕගලන්ට මේ ලැබෙන වීඩියෝස් ලැබෙවි. ඊට පස්සේ හෙටින් පස්සේ ජූලි 6 සිට මම නිවාඩුවක් ගන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ මාසික විතර කාලයක්. ඒ අතරේ මුළු මාසෙම YouTube වීඩියෝස් නැති වෙන්නේ. නමුත් ගමනේ ඉන්න නිසා සංචාරයේ ඉන්න නිසා සාමාන්‍ය පරිදි වීඩියෝස් 3ක් කරන්න මේ තරම් දැනුම තොගයක් නැත්නම් මේ ෂෙයා කරන්න හැකියාව නැති වේවි. ඒ මුළු කාලෙම මම ලැප්ටොප් එකක් විතර යතේ තියාගෙන ගමන යන්නේ. ඒ නිසා මේ ඔෆිස් රූම් එකේ ඉඳලා කරන දේවල් කරන්න තරම් මම හිතන්නේ ලැප්ටොප් එකෙන් පුරවන්න වෙවි කියලා. හැබැයි උපරිම උත්සාහයක් දරනවා ඔයාලට දැනුම ගෙන එන්න. ඉතින් ඒ කෙසේ වෙතත් මාකට් සම්බන්ධයෙන් යම් අලුත් තොරතුරක් ලැබුණොත් මම ෂෙයා කරන්නම්. වගේම සාමාන්‍ය පරිදි at least වීඩියෝ එකක් හරි ෂෙයා කරන්න පුළුවන් වෙවි. මගේ මොබයිල් ස්ටේෂන් එක සූදානම්. හැබැයි ඒ මාසේ පුරාවට මම යන තැන් ඉන්න තැන් Wi-Fi services වගේ දේවල් එක්ක අනිකුත් සියල්ල තීන්දුව වෙන්න පුළුවන් නිසා තමයි මම දැනුවත් කිරීමක් කරේ. ඉතින් බලමු පුළුවන් හැම වෙලෙම මම නිරන්තරයෙන් ඔයගොල්ලොත් එක්ක සම්බන්ධ වෙන්න උත්සාහ කරනවා. ඒ පුංචි දැනුම් දීමක්. එතනින් පස්සේ බලමු Bitcoin chart එකේ පේන්නේ daily Binance එකේ daily Binance daily 31000 ඊට පස්සේ එතනින් වැටුණා. නැවත 31000 try කරා. දැන් නැවත 31000න් උඩට ඇවිත් price එක මේ 31000 whole number එක උඩ retest කරන අවස්ථාව අද දවසේ මෙතනින් එහාට මේ breakout එක ගන්න Bitcoin වලට ලොකු chance එකක් තියෙනවා කියලා මගේ personally මගේ හැඟීම. වගේම bearsලට වඩා bullsලා මේක push කරන බව අපිට පේනවා. දැන් අපි මේ මුළු move එකම ගත්තොත් bottom එකේ ඉඳලා මෙන්න මේ වගේ move එකක් මේ ගිහිල්ලා තියෙන්නේ. ඊට පස්සේ ඒ කොච්චර sellers push කරත් මේක මේ උපරිම ගේන පුළුවන් උනේ පහළට ඔන්න ඔච්චරයි. right මේක bull flag එකක් බව පැහැදිලි. ඉතින් bull flag එක කියන අපි දන්නවා up trend එකක මේක bullish breakout pattern එකක්. price එක උඩට ඇවිත් retest කරනවා කියන්නේ මේක breakout වෙන්න chance එකක් තියෙනවා. දැන් උඩට ආවා මේ retest එක නැවත මේක උඩට ආය යුතුයි. highest level එක තියෙන 31400 උඩට price එක break වීමේ chance එකක් ගොඩක් වෙලාවට තියෙනවා. මොකද bearsලට බැරි වුණා මේ level එක break කරන්න. ඉතින් අපිට පේනවා පැහැදිලිවම bullsලා strong කියන එක. අද මේ ගත වෙන පැය 24 දී අපිට යම් change එකක් දැක බලා ගන්න හැකි වෙයි. හැබැයි mostly අපි crypto market එක බැලුවොත් mostly red බව පේනවා. ඒ අතරේ හැබැයි perform කරන altcoins ටික හොඳටම perform කරන බවත් පේනවා. ඒ අතරේ මේක ඉන්නවා ආවේ ඉන්නවා aptos sui Wu network comp වගේ තමයි leading curve ඉන්නවා. ඒ අය හොඳටම perform කරනවා. ඒ අතරේ mix market එකක් තියෙනවා. losers ලක් තියෙනවා. gainers ලක් තියෙනවා. ඒක වගේ අපි coin market cap එක බැලුවොත් market එක සම්බන්ධ direction එක සම්බන්ධ idea එකක් ගන්න පුළුවන්. flat 0.54 up කියලා පෙන්වනකොට overall market එක ලොකු moves සිද්ධ වෙන්නේ. Bitcoin 1.34% up. හැබැයි Ethereum neutral sideways. ඒ වගේම Bitcoin tops 31000 Ethereum nears 2000 බව සඳහන් කරනවා. Decrypt කියනවා Bitcoin Blackrock spot ETF application එක දැම්මා. හැබැයි reject වුණා. ඒ දැම්මත් එක්කම 31000 මේ rally එක පටන් ගත්තා. Ethereum නුත් pump වුණා. හැබැයි Blackrock application එක සම්බන්ධයෙන් Gary Gensler කිව්වා සියලු Bitcoin spot ETF applications ප්‍රමාණවත් මදි කියලා support කරලා තියෙන කරුණු.
ඒකම මෙතින් මේ ෆන් ෆ්ලෝස් දැන් මේ පසුගිය ඒ BlackRock සිද්ධියත් එක්කම ක්‍රිප්ටෝ වලට ආපු සල්ලි ඉහළ ගියා, සල්ලි එන්න පටන් ගත්තා. BlackRock රිජෙක්ට් වුණත් නැවතත් අද වාර්තා වෙනවා Nasdaq හරහා තමයි BlackRock මේ Bitcoin ETF එක ෆයිල් කරේ. Nasdaq refiles for BlackRock spot Bitcoin ETF, names Coinbase as surveillance partner. Coinbase surveillance දැන් මේක surveillance partner කෙනෙක් නැතුව apply කරා කියන එක තමයි Gary Gensler සඳහන් කරලා තිබේ. එතකොට දැන් මේ surveillance partner එක්ක already application එක SEC එක කියන විදිහට complete කරලා නැවත file කරලා තියෙනවා. හැබැයි SEC එකට කනේ පාරක් ගැහුවා වගේ වැඩක් තමයි මෙතන වෙලා තියෙන්නේ. SEC එක already sue කරලා තියෙන Coinbase තමයි surveillance partner විදිහට BlackRock මෙතන නම් කරලා තියෙන්නේ. දැන් අනිකුත් Bitcoin spot ETF applications සහ සමානයි BlackRock spot Bitcoin ETF එකේ application එකත්. මෙතනින් එහාට Gary Gensler ඇතුළු SEC එකට කරන්න දෙයක් නැහැ. ඒගොල්ලෝ කියන විදිහටම මේක already දැන් submit කරලා තියෙන නිසා එතනින් එහාට බලන්න ඕන ඊළඟ step එක SEC එකේ මොකක්ද කියලා. ඒකෙත් අද හෙට Bitcoin spot ETF application එකකට approval එක ලැබෙවි කියලා විශ්වාස කරන්න අමාරුයි. මේක රිවිව් කරන්න කාලයක් යාවි. 2024 ආරම්භය මුල් quarter එක වගේ තමයි යම් කිසි තොරතුරක් එනවා නම් හැකි බව මගේ හැඟීම. විලි වූ කියන මේ කතාව බලන්න මේ Bitcoin futures market එක සම්බන්ධයෙන් දාලා තියෙන analysis එකක්. Bitcoin futures demand එක මේ පසුගිය price breakout එකේදීත් බැලුවොත් මේ price drop එක සිද්ධ වෙන අතරේ increasing demand එකක් සිදු වුණා. මේ divergence එකත් එක තමයි price squeeze එකකට ගියේ. මේ මොහොතේ price එකේ ලොකු decline එකක් පේන නැතත් price එක flat විදිහට ගත හැකි. ඒ කෙසේ වෙතත් demand එක futures market එකේ Bitcoin වල increase වෙන බව විලි වූ කියනවා. මේක නැවත මෙවැනිම වූ price squeeze එකකට ආරම්භය විය හැකි බව තමයි සහ මේ futures market එක තමයි front runner Bitcoin spot market එකේ කියන කතාව. ඒ මොනෝතින් අර මම කලින් සඳහන් කර 31000 breakout එක පැහැදිලිවම සිද්ධ වීමේ chance එකක් තියෙනවා ළඟ. හැබැයි මේකට මේ පහළ තියෙන oscillator එක බලුවොත් stochastic RSI අපිට අවශ්‍යයි මේ down trending stochastic එකක් නෙමෙයි. නැවත මේ up trending stochastic එකක වනම් වඩා support වෙන බව තමයි මගේ හැඟීම. ඊළඟට තියෙන ගැටලුව තමයි කවදද SEC එක Bitcoin spot ETF එක approve කරන්න කියන එක. මේ සම්බන්ධයෙන් විවිධ analysis යනවා. SEC එක මේ Bitcoin spot ETF එකක් approve කරන්න මැලි වෙන්නේ Bitcoin spots SEC එක යටතේ පාලනය නොවන නිසා මෙතන කියනවා the SEC believes and does not approve of a spot Bitcoin ETF as unreliable because it considers spot exchanges not under its regulation. ඉතින් මේ කාරණේ ඉස්සරහට දාලා තමයි මේ approval එක නොදෙන්න හේතුව. ඒ කෙසේ වෙතත් මේ වෙනකොට ආයතන ගණනාවක් Bitcoin වලට apply කරලා තියෙනවා Bitcoin spot ETFs වලට. මේ ඇයි මෙච්චර Bitcoin spot ETF එකක් market එකට අවශ්‍ය කියන කාරණාව ගන්නවා නම් සාමාන්‍ය retail traders ලා අපි Bitcoin buy කරොත් එක්කෝ exchange එකේ තියාගන්නවා. exchange එකේ තියාගන්න එකේ තරම් හොඳ නැහැ. එහෙම නැත්නම් අපි hardware wallet එකකට දාලා තියාගන්නවා. නමුත් institutions ඒ වැඩේ කරන්නේ institutions custodian service එකකට දානවා. වගේම institutional සල්ලි වඩා එන්න තියෙන ලොකු chance එක තමයි spot ETFs වලට institutions directly buy කරලා spots hold කරන් ඉන්නවට වඩා ඒගොල්ලෝ කැමති මෙවැනි exchange traded fund එකක invest කරලා exchange traded fund එකට ඒ headache එක ඉස්සරදේ බාර දෙන්න. ඒ නිසා තමයි මේ spot ETF එකකට අවශ්‍ය ලොකුම අවශ්‍යතාවය තියෙන්නේ. ඒම වුණාම ETF එක විසින් directly spot buy කරනවා. settlements යල්ල Bitcoin හරහා සිද්ධ වෙනවා. futures දැන් Bitcoin futures ETF එකක් සිද්ධ වුණා මේ තිබ්බට market එකේ Bitcoin price එකට ඒක direct impact එකක් සිද්ධ වෙන්නේ නැහැ. Bitcoin spots විදියට buy කිරීමක් සිද්ධ වෙන්නේ නැති නිසා දැන් Bitcoin spot ETF එකකදී වෙන්නේ customer funds එකතු කරගත්තට පස්සේ ETF එක විසින් invest කරන්නේ Bitcoin වල. ඒක directly price එකට support එකක් වෙනවා. එකක් අනිත් එක institutions buy නැතුව
ස්පොට් ETF වල එන්න තියෙන chance එක වැඩි නිසා ඒකත් directly price එකට impact එකක් සිද්ධ කරනවා. මේකයි වැදගත්. මේකයි කට්ටිය මේ Bitcoin spot ETF එකක් ගැන ගැන ඉන්නේ. කැනඩාවේ තියෙනවා මේ වෙනකොට, බ්‍රසීලයේ තියෙනවා, ඩුබායි තියෙනවා, ඔස්ට්‍රේලියාවේ ඒ attempt එකක් ගියා තියෙනවද කියලා මට sure නැහැ. ඒකසත් මෙච්චරයි ඇමරිකාවේ තවමත් නැහැ. එන්න අනිත් වීඩියෝ එකට තොරතුරු ටික බලමු.